මැඩ පවත්වාගෙන තදංග වශයෙන් යටපත් කරගෙන ඒ දානමය පින්කම් වලට අපි අනුගත වෙන්නේ. බලන්න, ලෝභ දේශ මෝහ ඇරුණහම ඊළඟට තිබෙන්නේ මානය. දැන් මානය තිබුණා නම් ඔය ඇත්තන්ට පුළුවන්ද මේ හාමුදුරුවන් වහන්සේලා සුව පහසු ආසනවල වඩා හිඳවලා ඔය ඇත්තෝ බිම වාඩි වෙලා දානමය පින්කමක් සිදු කරන්න පුළුවන්ද? මාන්නය තිබුණා නම්. මාන්නය කියන එක තමයි මේ කෙලෙස් කිලුටු වල බලවත්ම කෙලෙස් කිලුට. රහත් මාර්ගයෙන් තමයි නැති වෙන්නේ. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටිඝ රූපරාග අරූප රාග මාන උද්ධච්ච කියලා දස සංයෝජන ධර්ම තිබෙනවා. එයින් මාන්නය කියන එක තමයි බලවත්ම කෙලෙස් කිලුට. අපි දන්නවා බුදුහාමුදුරුවන් වහන්සේ මේ මාන්නය කියන කෙලෙස් කිලුට නැති කරන්නට උන්වහන්සේ කටයුතු කරපු ආකාරය බලන්න. එකම ශාක්‍ය කුලයේ පස් දෙනෙක් ගියානේ මහණ වෙන්න. අනුරුද්ධ, ආනන්ද, භගු, කිම්බිල, දේවදත්ත කියන පස් දෙනා ගියා. ශාක්‍ය කුලයේම ඥාති පිරිසක් මේ පස් දෙනාම. මේගොල්ලෝ පස් දෙනාත් එක්කම ගියා උපාලි කපුවා. උපාලි කපුවා කියලා කියන්නේ කරනවෑමියා. මේ ඇත්තන්ගේ හිස රැවුල් බාන එක්කෙනා. එයත් ගියා මේ කුමාරවරු පස් දෙනත් එක්ක. පස් දෙනා එක්ක ගියා බුදුහාමුදුරුවෝ ළඟ පැවිදි වෙන්න. බුදුරජාණන් වහන්සේ කලින්ම පැවිදි කළේ මේ ශාක්‍ය කුමාරවරු පස් දෙනාද? නෑ. ඇයි? ශාක්‍යයන්ගේ මානය තිබෙනවා. මානය දුරු කරන්නට ඕන නිසා, මානය කියන තද බල කෙලෙස් කිලුට දුරු කරන්නට ඕන නිසා උපාලි කපුවා අර කරනවෑමියා ඉස්සෙල්ලම මහණ කළා. පැවිදි කරලා මොකද්ද බුදුහාමුදුරුවෝ කළේ අපිට දුන්න පාඩම? ඒ පාඩම තමයි වැඳපන්. ඔය පස් දෙනාම වැඳපන් මේ උපාලි හාමුදුරුවන්ට. වැන්දෙව්වා. වන්දවලා මාන්නය දුරු කරලා සම්පූර්ණයෙන් නෙමෙයි අතිමාන තත්වයට පත් කරලා. අතිමාන තත්වයට පත් කරලා තමයි අනුරුද්ධ, ආනන්ද, භගු, කිම්බිල, දේවදත්ත කියන ශාක්‍ය කුමාරවරු පැවිදි කළේ. බලන්න, අපි දානමය පින්කමක් සිදු කරන විට අපේ හාමුදුරුවන් වහන්සේලා තමයි මේ සම්බුද්ධ ශාසනය සෝභමාමත් කරමින්, ඒ වගේම අපට අනුශාසනා කරමින් මඟ හසර පෙන්වා දෙමින් වැඩ ඉන්නේ මේ ස්වාමීන් වහන්සේලා. උන්වහන්සේලාට දානය දෙන විට අපි අපේ సంతානවල පවතින මාන්නය තදංග වශයෙන් යටපත් කිරීමට මැඩපවත්වීම සඳහා තමයි මේ බිම වාඩි වෙලා තමන්ගේ අනතිමානී ගුණය ප්‍රදර්ශනය කරමින් දානමය පින්කම සිදු කරනු ලබන්නේ. ඉතින් දානමය පින්කම අවස්ථාවකදී එහෙම කළත් අපි දන්නවා අද වර්තමාන සමාජයේ හාමුදුරුවන් වහන්සේලා දැක්කහම එදා අපේ පැරණි ඇත්තෝ හුනස්නෙන් නැගී සිටිනවා ගෞරව කරන්න. අද කොහොමද? අද හරි බරි ගහලා තවත් වාඩි වෙනවා නේද? වර්තමාන සමාජයේ සමහර අය. ඉතින් සමහර හොඳ බුද්ධිමත් ශ්‍රද්ධාවන්ත බෞද්ධයා ස්වාමීන් වහන්සේලා දැක්කහම අනතිමානී ගුණයෙන් යුක්තව නැගී සිටිනවා. උස් ආසන වලින් නැගී සිටිනවා. ඉතින් අපට තව පේනවනේ වන්දනමාන කරන විට අපේ වැඩිහිටියෝ පුංචි ළමයින්ට කියනවා හාමුදුරුවන්ට වඳින්නේ කියලා. ඒගොල්ලෝ පැත්තකට වෙලා ඉන්නවා. ඉතින් වැඩිහිටියෝ පැත්තකට වෙලා පොඩි අය වන්දවල කොහොමද ආදර්ශයක් දෙන්නේ? මාන්නය නැති කරන්නේ. මාන්නය දුරු කරන්ට තමයි බුදුහාමුදුරුවෝ යමා මහ පෙළහර පෑවේ. ශාක්‍ය ජනපදයට වැඩම කළා, කිඹුල්වත්පුර නුවරට වැඩම කළා. වැඩම කරපු වෙලාවේ වැඩිහිටි ශාක්‍ය රජවරු කුමාරවරු පැත්තකට වුණා. බාල ළමයි ළමා වැන්දෙව්වා. ඊළඟට බුදුහාමුදුරුවෝ දැක්කා මේගොල්ලන්ට නම් පුළුවන් කමක් නෑ. මේ මාන්නය දුරු කරගන්නට. මාන්නය තියෙන තාක්කල් මේ සංසාර බැඳුමින් නිදහස් වෙන්න පුළුවන් කමක් නෑ. ඒ නිසා මෙයාලගේ මාන්නය දුරු කරන්න ඕන කියලා බුදුහාමුදුරුවෝ ප්‍රථම වරට යමා මහ පෙළහර පෑව කියලා අපි අහලා තිබෙනවනේ. ඉතින් ඒ විදිහට යමා මහ පෙළහර පාලා ශාක්‍යයන්ගේ මානය දුරු කරලා තමයි බුදුරජාණන් වහන්සේ ඥාති සංග්‍රහය සිදු කරවූ බව අපේ බණ පොතේ කියන්නේ. ඉතින් මම මේ ටික සඳහන් කළේ පින්වත්නි, විට ලෝභ, ද්වේෂ, මෝහ, මාන, දිට්ඨි, විචිකිච්ඡා, උද්ධච්ච, අහිරික, අනොත්තප්ප, තීන මිද්ධ කියන දස අකුසල කෙලෙස් කිලුටුම තදංග වශයෙන් යටපත් වෙනවා. මාන්නය යටපත් වෙනවා. ඊළඟට දිට්ඨි කියලා කියන්නේ මොකද්ද? හරි දැක්ම, නිවැරදි දැක්ම. අර දස වැදෑරුම් මිථ්‍යා දෘෂ්ටියක් තියෙනවනේ. නත්ති දින්නම් නත්ති ඉට්ඨං නත්ති හුතං නත්ති සුකට දුක්කටානං කම්මානං ඵලං විපාකෝ නත්ති අයං ලෝකෝ නත්ති පරලෝකෝ නත්ති මාතා නත්ති පිතා නත්ති ලෝකේ සමන බ්‍රාහ්මනා නත්ති සත්තා ඕපපාතිකා කියලා අර දස වැදෑරුම් මිථ්‍යා දෘෂ්ටියක් තිබෙනවා. ඒ දස වැදෑරුම් මිථ්‍යා දෘෂ්ටිය තමයි වැරදි දැකීම. හරි දැක්ම ඒකේ අනිත් පැත්ත, හොඳ පැත්ත. ඉතින් දානමය පින්කමක් සිදු කරන ශ්‍රද්ධාවන්ත පින්වතු, අත්ති අයං ලෝකෝ, ලෝකය කියලා එකක් තිබෙනවා. අත්ති පරලෝකෝ, පරලෝක කියලා එකක් තිබෙනවා. මෙලොවත් තිබෙනවා, පරලොවත් තිබෙනවා, පින්පව් කියලා දේවල් තිබෙනවා කියලා හරි දෘෂ්ටියක පිහිටා ඉඳගෙන දානමය පින්කමක් සිදු කරන්නේ. එතකොට බලන්න, ලෝභ, දෝෂ, මෝහ, මාන, දිට්ඨි, විචිකිච්ඡා, බුද්ධ ආදී අටතැන සැකය. බුද්ධේ කංකති, ධම්මේ කංකති, සංඝේ කංකති, සංඝේ කංකති, සික්ඛාපදේ කංකති, ඔය විදිහට අටවැදෑරුම් මිථ්‍යා දෘෂ්ටියක් තිබෙනවා. ඒ මිථ්‍යා දෘෂ්ටිය ඒ මිථ්‍යා දෘෂ්ටිය තියෙනවා නම් දානමය පින්කමක් සිදු කරන්නට පුළුවන් කමක් නෑ. බුද්ධේ කංකති, ධම්මේ කංකති, සංඝේ කංකති, පුබ්බන්තේ කංකති, අපරන්තේ කංකති, පුබ්බා පරන්තේ කංකති, සික්ඛාපදේ කංකති, පටිච්ච සමුප්පාදේ කංකති. මේ කියන අටවැදෑරුම් මිථ්‍යා දෘෂ්ටිය තියෙනවා නම් ඔය ඇත්තන්ට දානමය පින්කමක් සිදු කරන්නට කොහොමත්ම බෑ. ඒවා මේ වගේ දානමය පින්කමකදී මැඩ පැවැත්වෙනවා. ඊළඟට උද්ධච්ච. උද්ධච්ච කියලා කියන්නේ උඩඟුකම, අහංකාරකම. උඩඟුකම, අහංකාරකම තිබෙනවා නම් අනතිමානී ගුණය ප්‍රදර්ශනය කරන්නට පුළුවන් කමක් නෑ. ඒ උද්ධච්ච කියන අහංකාර ස්වභාවය මේ වගේ දානමය පින්කමක් සිදු කරන ශ්‍රද්ධාවන්ත පින්වතුන් තමන්ගේ సంతානයෙන් තදංග වශයෙන් යටපත් කරනු ලබනවා. ඊළඟට තීන මිද්ධ, හිතේ සහ සිතිවිලි වල අලසකම තිබෙනවා නම් ඒ ඇත්තන්ටත් බෑනේ දන් දෙන්න. එයත් මැඩ පවත්වගෙන තමයි දානමය පින්කමක් සිදු කරන්නේ. අහිරික අනොත්තප්ප, ලැජ්ජා බය දෙක තියෙනවා. ලැජ්ජා බය දෙක මේ කියන දස කෙලෙස් කිලුටු තදංග වශයෙන් යටපත් වෙනවා දානමය පින්කමක් සිදු කරන අවස්ථාවේදී. ඒ නිසා තමයි දානමය පින්කමක් මහත්ඵල මහානිසංස භාවයට පත් වෙනු ලබන්නේ. ඉතින් හැම දෙනාම එහෙමනම් සන්තෝෂයට පත් වෙන්නට ඕන මේ වෙලාවේදී මහත්ඵල මහානිසංස ගෙන දෙන උදාර පින්කමක් අපි සිද්ධ කළා කියලා. මහත්ඵල කියලා කියන්නේ දෙව්ලොව උපන්නත් මනුස්ස ලොව උපන්නත් සෙසු අදායක දෙවියන්ට මනුෂ්‍යයන්ට වඩා ආයු වර්ණ සැප බල නුවණ කියන පංචවිධ සම්පත්තීන් ලබාගෙන සංසාර පියමං කරන්ට වාසනාව ලැබෙනවා. මහානිසංස කියලා කීවේ ඉදම් මේ දානං ආසවක්ඛයා වහං හෝතු, ඉදම් මේ දානං නිබ්බානස්ස පච්චයෝ හෝතු. මගේ දාන පින්කම කාමාදී ආශ්‍රව ධර්මයන් ප්‍රහීන කිරීමෙන් ලබන නිර්වාණ අවබෝධය පිණිස පවතීවා කියලා ප්‍රාර්ථනා කළාම ඒ නිවන් සම්පත්තිය තමයි මහානිසංස වශයෙන් ලැබෙන්නේ. මේ මහත්ඵල මහානිසංස ගෙන දෙන. දානමය පින්කමක් අපි ඉතාම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුක්තව අපේ මේ නිවසේදී සිදු කරගත්තා කියලා හැම දෙනාටම සන්තෝෂයට පත් වෙන්නට පුළුවන්. ඉතින් මේ අභියෝගාත්මක කාලයක් මේ කාලේ බලන්න දිට්ඨ්වා කුණාටුව ආවා. ඒ කාලේ කීවා නාය යාම් සිදු වෙනවා කියලා. ගම් වතුර ගැලුවා. කොච්චර හානි විපත් සිද්ධ වුණාද? දැන් මේ පුවත්පත්වල පළ වෙලා සිරස්තලයක් මට අර මහත් නියම් කාලයකට ගොදුරු වෙන්න සිද්ධ වෙනවා කියලා. ඉතින් ධර්මයේ ලෝකේ පවතිනවා නම් ඒ දේවල් වෙනවද? ධර්මයේ වෙනුවට අද අධර්මය ඉස්මතු වෙලා අධර්මය හෝදපාලු වෙලා. ඒ නිසා තමයි අපරාධ දිනෙන් දින වැඩි වෙලා තිබෙනවා. ස්වාභාවික විපත්ති සිද්ධ වෙලා තිබෙනවා. ඉතින් මේ සියල්ලම සිද්ධ වෙලා තියෙන්නේ අධර්ම රාජ්‍යයක් ගොඩනැගී තිබෙන නිසා. ධර්ම රාජ්‍යයක් පවතිනවා නම් ඒ ධර්ම රාජ්‍ය පවතින කාල සීමාවල ස්වාභාවික විපත් අනතුරු අවම වෙනවා. ඒ නිසා අභියෝගාත්මක කාලයක් හැම අතින්ම ඒ අභියෝගාත්මක කාලය තුලදී මේ ශ්‍රද්ධාවන්ත පින්වත් පිරිස මේ දානමය පින්කම නිර්ලෝභී චේතනාව ඇති කරගෙන කම්පල ඇදහීමේ නුවණ ඇති කරගෙන කරුණා මෛත්‍රී සිතුවිලි ඇති කරගෙන මේ පින්කම ඉතාම ගෞරවාන්විතව සිදු කළා කියලා හැම දෙනාම සන්තෝෂයට පත් වෙන්න. ඉතින් පින්කමේ අරමුණ ජේමිස් සාමි ශාන්තිනායක කාන්තිමත් බුදුරජාණන් වහන්සේ උදෙසා සම්බුද්ධ පූජා පැවැත්වීමෙන් මහා සංඝ රත්නය පරාමර්ශනය කරගෙන අටපිරිකර සෙසු පිරිකර මූල්‍යමය පිරිකර වශයෙන් පූජාවන් පැවැත්වීමෙන් මේ දානමය පින්කම වෙනුවෙන් තමන්ගේ වටිනා කාලය, ශ්‍රමය, ධනය මේ සියල්ලක්ම කැපකිරීමෙන් ලබාගත් උදාරතර කුසල සම්භාර ධර්මයන් ලෝ සසුන් ආරක්ෂා කරන කුසල සම්භාර ධර්මයන් පළමුවෙන්ම ඒ මියගිය ජේමිස් සාමි පියාණන් වහන්සේ, නන්දා සෝමලතා මෑණියන් වහන්සේ, සෝමසිරි මහත්මයා, රංජිත් මහත්මයා කියන ඒ දෙපළත් ප්‍රධාන මේ සංසාරගතව මිය පරලෝක පින් බලාපොරොත්තු වන යන්තා ඥාතීන් වෙත්නම් ඒ සියලුම දෙනා මේ පින් දැක සතුටු අනුමෝදන් වෙත්වා. මේ පින් අනුමෝදන් වෙලා යම් කිසි විදියක සසර අභව්‍ය ගතයක පත් වෙලා ඉන්නවා නම් එයින් අත මිදෙත්වා, සැපවත් භාවයට පැමිණෙත්වා, සසර සුව පහසතුව ගත කරලා කෙලවර බුද්ධ ආදී උතුමන් වහන්සේලා පැමිණ වදාළ ශාන්ත සුවදායක අමා මහ නිර්වාණ සම්පත්තිය අවබෝධ කර ගනිත්වා කියන ප්‍රාර්ථනාවෙන් යුතුව ඉදම් මේ ඥාතීනං හෝතු කියන ගාථාව කියමින් පැන් වඩන්න.